கர்த்தர் அனுமதி கொடுத்தார். පොළඟ අතේ එල්ලුනේ නැත්තම්. அந்த விரியன் கையில தூங்காவிட்டார். මෙලිත්තා දූපතේවරු පාවුලුතුමාලව එහෙම නැව් පටවලක් වෙරළ ඉඳලම පටවල ආපහු යවයි. மெலிந்த தீவுல உள்ளவர்கள் அப்படியாக பவுலாடிகளால் විස පොළඟ කාලා. இந்த விஷமான பாம்பு கடித்து මැරිලා වැටේ කියලා බලන් හිටියා. அவர் மரித்து விழுந்து போவார் என்று ඒ காப்பாற்றிக் දූපතේ கொண்டிருந்தார்கள். ඉන්න ඔක්කොමලා පොළඟ කාලා මැරිලා වැටිලා තියෙනවා. அந்த தீவுல இருந்த எல்லாரும் விரிய பாம்பு கடித்து செத்திருக்கிறார்கள். ඒකයි 6 වෙනි පදේ කියන්නේ දැන් වැටේ දැන් ඉදිබිලා මැරිලා යයි කියලා බලන් හිටියා කියලා. இப்போது விழுந்து விடுவார், இப்போது வீங்கி மரித்து விடுவார் என்று ඒගොල්ලෝ දන්නවා මේ જાතිය පොළඟ කෑවොත් මොකද වෙන්නේ කියලා. அவருக்கு தெரியும் இப்படியான விரிய பாம்பு கடிதல் நடக்கும் என்று. ඒව දරුවනේ පොළඟ පොළොං විසෙන් පාවුලුතුමා මැරිලා වැටුනේ නැති නිසා. அந்த விரியன் பாம்பு விஷத்தால் பவுலாடிகள் செத்து விழுகாதபடினா මොනවද දූපත වාසීන්ගේ තීරණය? என்ன அந்த தீவு மக்கள் சொன்ன මේ தீர்மானம்? යකා දෙවි කෙනෙක් ඕයි. இவர் ஒரு கடவுளாக இருக்கிறார். ඔබ දන්නවා නේද? අපි දන්නවා නේ මේ මූ කාලා මෙච්චර වෙලාව පණ පිටින් හිටපු එකෙක් නෑ අපේ දූපතේ. எங்களுக்கு தெரியும் இந்த பாம்பு கடித்து இவ்வளவு நேரமாக உயிரோடு இருந்த ஒருவரும் இல்லை. இந்த මූ දෙවි කෙනෙක් කිව්වා. இவர் கடவுள் என்று சொன்னார்கள். මොකද්ද රහස කියලා ඇහුවා. என்ன ரகசியம் என்று එතුමා கேட்டார்கள். ජේසුස් වහන්සේ ගැන කිව්වා. அவர் இயேசுவை பற்றி சொன்னார். දූපතේ නායක ළඟට මෙයාව එක්කන් ගියා. அந்த தீவுல அதிபதியிடம் கொண்டு දූපතේ போனார்கள். නායකයාගේ ඥාතියේ කසනිපෙලා එයාව සුව කළා. அந்த தீவுல ஒரு அதிபதியின் சொந்தக்காரர் මෙලිත්තා දූපතේ සුභාරංචි කිව්වා. அவர் நற்செய்தி சொன்னார். කවුද පළවෙනි සුභාරංචි කරුවා? யார் முதலாவது நற்செய்தியாளர்? මේ ඉන්නේ පාවුලුතුමාගේ අතේ එල්ලිච්ච සර්පයා තමයි පළවෙනි සුභාරංචි කරුවා. பவுலாடியர் கையில தொங்கின அந்த ඔබගේ பாம்பு දෙවියන් වහන්සේ உங்களுடைய ඔබව தேவன் පාවිච්චි කරන්නට உங்களை பாவியும் සමහර විපත්ති වලට අවසර දෙනසේක. இந்த நேரத்துல எங்களுக்கு කරදර වලට ඉඩ දෙනසේක. பிரச்சனைக்கு இடம் கொடுப்பார். සමහර ප්‍රශ්න වලට ඉඩ දෙනසේක. பிரச்சனைக்கு இடம் ඔබට கொடுப்பார். අඬන්න අවසර දෙනසේක. அழுகிறதுக்கு அனுமதி ඒ கொடுப்பார். වතරවනේ එතනින් එහාට එහා පැත්තේ தேவ பிள்ளைகள் அதுக்காக යම් ආශිර්වාදයක් තියෙනවා. ஏதாவது ஒரு ஆசீர்வாதம் යම් හොඳක් වෙන්න යනවා. ஏதாவது ஒரு நன்மை நடக்க ඔබ අඬලා නවතිනකොට நீங்கள் அழுது හොඳක් දකින්න පුළුවන්. நன்மையை காண்பீர்கள். අඬලා නවතිනකොට அழுது நிறுத்தும்போது දකින්න පුළුවන්. நன்மையை காணலாம். ඒව දරුවනේ தேவ பிள்ளைகளே, මිනිස්සු මොනෝ තරම් මේවා කිව්වද? மனிதர்கள் எவ்வளவாக මූ சொன்னார்கள். මිනිමරුවා කිව්වා. கொலைக்காரன் என்று சொன்னார்கள். ශාපලද්ද කිව්වා. சாபமானவன் சொன்னார்கள். ඒකයි ණයා කෑවේ කිව්වා. அதான் பாம்பு கடித்த என்று නමුත් சொன்னார்கள். දේව සැලැස්ම මේ මිනිස්සු දන්නේ නැහැ. ஆனா தேவ திட்டம் அவர்களுக்கு ඔබට தெரியாது. විරුද්ධව මිනිස්සු කතා කරනකොට விரோதமா மனிதர்கள் ඔබ பேசும்போது බය වෙන්න එපා. ඒක දැන අධෛර්ය වෙන්න එපා. நீங்க பயப்பட வேண்டாம். அதை குறித்து ஐதரியம் ඒගොල්ලෝ දේව கொள்ள සැලැස්ම வேண்டாம். දන්නේ නැති அவர்கள் උදවිය. தேவ திட்டம் தெரியாது. ඒගොල්ලන්ගේ සිත දෙවියන් වහන්සේ දිහා බලාගෙන නැහැ. அவர்கள் உள்ளம் தேவனை நோக்கி பார்ப்பதில்லை. ඒ නිසා ඒගොල්ලෝ කටට ආපු දේ කතා කරයි. ஆண்டவர் வாய்க்கு வந்ததை ඔබගේ දෙවියන් වහන්සේ ඔබ තුළ ලොකු සැලැස්මක් තියාගෙන තිබෙනවා. உங்களுடைய தேவன் உங்களுக்குள்ள பெரிய දැනුත් திட்டத்தை එක්කෙනෙක්ලා ගැන ලොකු සැලැස්මක් තියෙනවා. ஒவ்வொருவருக்குள்ள பெரிய திட்டம் ලොකු வைத்திருக்கிறார். සැලැස්මක් තියෙනවා. பெரிய திட்டம் බය வைத்திருக்கிறார். වෙන්න එපා. பயப்பட வேண்டாம். බය වෙන්න එපා. பயப்பட வேண்டாம். දේව දරුවනේ தேவ பிள்ளைகளே, බොහෝ දෙනෙක් කැමති ඔබගේ ප්‍රශ්නේ කාටවත් දැනෙන්න නැති වෙන්න වහගන්න. அநேகருக்கு விருப்பம் உங்களுடைய பிரச்சனை யாருக்கும் தெரியாதபடிக்கு மூடிக்கொள்வதற்கு. බොහෝ දෙනා කැමති මොන ප්‍රශ්නේ ආවද අනේ අයියෙන් කියන්න එපා ඌම ඉන්න. அநேகருக்கு விருப்பம் தன்னுடைய பிரச்சனை பெரிதாக சொல்லாதபடிக்கு அப்படியே இருக்கும்படியாக. කාටවත් දැනෙන්න තියන්න එපා. யாருக்கும் அறியக்கூடியதா வைக்க ඒ வேண்டாம். වගේම අනුන්ගේව මේගොල්ලෝ අයියෙන් කියනවා. மற்றவர்களுடைய பெருசாக சொல்லுவார்கள். තමන්ගේව හිමින් වහගන්න හදනවා. தன்னுடையதை மெதுவாக மூடிக்கொள்ள பார்ப்பார்கள். ඒ දරුවනේ தேவ பிள்ளைகளே, දෙවියන් වහන්සේ පේන්නම තමයි කරන්නේ. தேவன் உங்களுக்கு தெரியவே දෙවියන් செய்வார். වහන්සේගේ සැලැස්ම ක්‍රියාත්මක වෙනවා අනිත් අය ඉදිරියේ ලැජ්ජා වෙන්න කරනවා. தேவனுடைய திட்டங்கள் செயல்படுத்தும்படியாக மற்றவர்கள் முன்பாக එතනින් බලනවා பெருமைப்படுத்துவார். ඔබගේ ආදරය කොච්චරද කියලා. அந்த இடத்துல உங்களுடைய அன்பு எவ்வளவாக ඒ இருக்கிறது තුලින් ඔබ பார்ப்பார். වෙනස් කරනවා. அதுக்குள்ளாக உங்களை ඒ மாற்றுவார். තුලින් අඹනවා. அதுக்குள்ள உங்களை ඒ அமைப்பார். තුලින් හදනවා. உங்களை மாற்றி அமைப்பார். එතනින් එහාට උන්වහන්සේගේ අලුත් සැලැස්ම ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. அந்த இடத்துல இருந்து புதிதான திட்டங்கள் செயல்பட ஆரம்பிக்கும். මිනිස්සු මොනවා කියන්නේ කියලා ඔබ බය වෙන්න එපා. மனிதர் எதுவும் சொன்னார்கள் என்று பயப்பட வேண்டாம். මිනිස්සු ඕන දෙයක් කියපු දෙයක්. மனிதர் ஏதாவது சொல்லட்டும். සභාවේ ඇතුළේ අය කියපු දෙයක්. சபை உள்ளவரை ඒ சொல்லட்டும். වගේ පාස්ටර් උනත් ඕන දෙයක් කියපු දෙයක්. பாஸ்டர் மாதிரி ஏதாவது சொல்லட்டும். එයාත් මිනිස්සෙක් නේ. அவர் மனிதர் தான். නමුත් ඔබගේ දෙවියන් වහන්සේගේ සැලැස්ම ஆனா உங்கள் தேவனுடைய ඔබ තුළ திட்டம் අති විශිෂ්ටයි. உங்களுடைய ඔබ තුළ අති විශිෂ්ටයි. உங்களுடைய அதிவிசேஷமான ඒක වෙනස් කරන්න කාටවත් බැරිය. மாற்ற யாராலும் முடியாது. හalleluya. ஹalleluya. යෝබ්ගේ පොතේ 42 වෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදේ කියනවා. யோபு 42:2 சொல்கிறது. උන්වහන්සේගේ සැලැස්ම වෙනස් කරන්නට அவருடைய திட்டத்தை மாற்ற කිසිවෙකුට බැරිය. ஒருவராலும் முடியாது. කිසිවෙකුට බැරිය. ஒருவராலும் ඔබ முடியாது. තුළ ඔබ ගැන උන්වහන්සේ තබා තිබෙන සැලැස්ම உங்களுக்குள்ளே உங்களை குறித்து அவர் වෙනස් வைத்திருக்கிற කරන්න திட்டம் කිසිවෙකුට බැරිය. யாராலும் மாற்ற முடியாது. මේ රටේ රාජ්‍ය නීතියට පටහැනිව වැඩ කරන්න එපා. අනිත් සියල්ලම ස්වාමීන් වහන්සේ ආරක්ෂා කරගන්නසේක. இந்த நாட்டு சட்டத்தின் நீதியின்படி நீங்கள் அதுக்கு எதிராக செயல்பட வேண்டாம். மற்ற எல்லாம் கர்த்தர் பார்த்துக் கொள்வார். හalleluya. ஹalleluya. ඔබ අවංක වෙන්න. நீங்கள் உண்மையாக ඔබගේ දෙවියන් වහන්සේ ඉදිරියේ ඔබ අනර්ගයි. கர்த்தருக்கு முன்பாக நீங்கள் ඔබගේ දෙවියන් වහන්සේ ඉදිරියේ අනර්ගයි. கர்த்தருக்கு ඔබ முன்பாக අංක நீங்கள் 1 விசுவாசிக்கிறவர்கள். நீங்கள் කෑ நம்பர் ගහන්න. අංක 1 நம்பர் 1
ඔබ අංක 1 நம்பர் ඔබගේ ස්වාමීන් වහන්සේ ඉදිරි අංක 1 கர்த்தருக்கு முன்பாக நம்பர் කවුරු හරි අල්ලපු ගෙදර හයියෙන් බැන්නොත් එහෙම யாராவது பக்கத்துல சத்தமாக ஏத்தினா ඇතුළට ගිහිල්ලා දොර වහගන්න. உள்ளுக்கு போய் கைகளை கதவை අයියෝ மூடிக்கொள்ளுங்க. අම්මේ බලන්නකෝ අර ගෑණි කෑ ගන්න හැටි අර ඉඳගෙන මට නම් බෑ. பாருங்க அந்த மனுஷன் சத்தம் போடுறது நான் எனக்கு முடியாது. එහෙම කෑ ගන්න එපා. அப்படி சத்தம் போட ඔබගේ வேண்டாம். දෙවියන් වහන්සේ ඔබ අංක 1 තබලා තියෙන කියනකොට உங்களுடைய தேவன் දෙවියන් වහන්සේට කෑ ගහන්න. හalleluya. ஹalleluya. හalleluya. ஹalleluya. ස්වාමිනී මම අංක 1. ஆண்டவரே நான் ඔබ நம்புகிறேன். ඉදිරි අනර්ගයි. எனக்கு முன்பாக விசேஷ මාව තෝරගත්තේ ඔබයි. என்னை தெரிந்து கொண்ட මාව ලකුණු කරගෙන තියෙන්නේ ඔබයි. என்னை அடையாளப்படுத்திய යකා මට මොකුත් කරන්න බෑ. சாத்தானை கொண்டு செய்ய සාතන් முடியாது. සැලසුම් ගේන්න පුළුවන්. சாத்தான் திட்டங்கள் கொண்டு வரலாம். නමුත් ඔහුගේ සැලසුම අනිත් පැත්තට හරවන්න ඔබ වහන්සේ බලවන්තයි. அவருடைய திட்டத்தை மாற்ற ඔහුගේ විපත්ති මට යහපතක් කරන්න පුළුවන්. அவருடைய தீங்கு மென்மை நன்மை ඔහුගේ செய்யலாம். නපුර මට හොඳක් වෙන්න කරන්න ජේසුනි ඔබ වහන්සේ அவருடைய தீங்கு බලවන්තයි. எனக்கு நன்மை நடக்க செய்ய இயேசு வல்லமுள்ளவராக இருக்கிறார். හalleluya. ஹalleluya. ඒ නිසා දේව දරුවනේ ஆகவே தேவ பிள்ளைகளே, ඔබ යන ගමන ඉතා සාර්ථක ගමනක් බව සීකර ගන්න. நீங்கள் போகிற பயணம் மிகவும் ඔබගේ දෙවියන් நன்மையான වහන්සේට பயணம் நீங்க ඇලුවෙන්ට உங்கள் தேவனை சார்ந்திருங்க. ඇලුවෙන්ට சார்ந்திருங்க. ගොඩක් උන්වහන්සේට ඇලුවෙන්ට அதிகமா அவரை சார்ந்திருங்க. මේ පරිසරයේ වාතාවරණය ගැන සිතලා කැළඹෙන්න එපා. இந்த சூழல் சந்தர்ப்பங்களை குறித்து நீங்க கலங்க வேண்டாம். එහෙම බලනකොට පවුලුතුමාගේ වාතාවරණය හොඳටම අසුබයි. நீ அப்படி பார்க்கும்போது பவுல் அடிகளுடைய அந்த අර சந்தர்ப்பங்கள் ගහෙන් எல்லாமே වැටුණ මිනිහට ගොනා එනවා වගේ. அசுத்தமானது. மரத்திலிருந்து விழுந்த மனிதனுக்கு மாடு முட்டினது போல, අවු මූදෙන් බේරන මනුස්සයව ණයා කෑවා වගේ. கடல்ல இருந்து தப்பின மனுஷனை பாம்பு கடித்தது போல. නමුත් ඒක දේව සැලසුමක් වුණා. அது தேவ திட்டமா இருந்தது. යා ණයා ඇයි ස්වාමිනේ එව්වේ කියලා අහන්න බෑ. பாம்பை ஏன் ஆண்டவரை அனுப்புனீங்கன்னு கேட்க முடியாது. ණයා කන්නැත්තෝ බලා ගන්න ඔබ වහන්සේලා බැරි වුණාද ස්වාමිනේ කියලා කියන්න பாம்பு බෑ. கடிக்காமல் உங்களை பார்த்துக்கொள்ள முடியாமல் போனதா? ඊටත් වැඩි අල්ලපු ගෙදර අපේ අර තරහකාර ගෑණි ඉඳෙද්දි ඇයි ඔබ වහන්සේ මට එහෙම වෙන්න දුන්නේ කියලා කියන්න බෑ. අල්ලපු ගෙදර තරහ ගෑණි ඉන්නේ. பக்கத்து வீட்டுல கோபமான மனுஷன் இருக்கும்போது ඇයි ඔබ එහෙම වෙන්න ඉඩ දුන්නේ ஏன் කියලා ஆண்டவரே අහන්න எங்களுக்கு බෑ. இப்படி நடக்க இடம் கொடுத்தீர் என்று சொல்ல முடியாது. පීඩා එන්න නැතුව නවත්තන්න බෑ. உபத்திரம் வராமல் நிறுத்த முடியாது. පීඩා එන්න නැතුව නවත්තන්න කියලා ඉල්ලන්නත් එපා. உபத்திரங்கள் வராதபடி நிறுத்தும்படி கேட்க ඒ வேண்டாம். සියලු පීඩා වලින් ඔබ ඇස් දෙක වගේ බලා ගන්න පුළුවන් ස්වාමීන් වහන්සේ ඔබ සමගයි. எல்லா உபத்திரத்திலும் கண்களை போல் උන්වහන්සේ ඔබ සමගයි. அவர் உங்களோட கூட இருக்கிறார். ඔබ බය වෙන්න දෙන්නේ නැහැ. நீங்க பயப்பட கூட උන්වහන්සේ ඔබ සමගයි. அவர் உங்களோட கூட ඔබ ලැජ්ජා වෙච්ච තැනට දෙගුණයකින් උස්සස් කරන්න උන්වහන්සේ බලවන්තයි. நீங்கள் வெட்கப்படாதபடி ඔබ උස්සස් කරන්න கண்டிப்பாக බලවන්තයි. உயர்த்தவர் வல்லமுள்ளவர். කාටවත් දෙවෙනි වෙන්න දෙන්නේ නැහැ ඔබගේ දෙවියන් වහන්සේ. இரண்டாவதாக வரவிட කාටවත් மாட்டார். දෙවෙනි වෙන්න දෙන්නේ නැහැ. யாருக்கு இரண்டாவதாக வரவிட ඒව மாட்டார். දරුවනේ தேவ பிள்ளைகளே, ඔක්කොම මිනිස්යන් ඉඳෙද්දී எல்லாரும் மனிதர்கள் මිලිත්තා இருக்கும்போது දූපතේ මිනිස්සු මොනවද කිව්වේ? இருந்த தீவு மனிதர் என்ன சொன்னார்கள்? ඌනම් මා මිනිමරුවෙක්. இவன் கொலைகாரனாக இருக்கிறான். දැන් මැරිලා වැටේ. இப்போது மறித்து விழுந்து போவான். දැන් ඉදිමිලා මැරෙයි இப்ப කිව්වා. வீங்கி செத்து போவான். අද අපි දිහා සමහර බෝධනේ බලාගෙන ඉන්න இது පුළුවන්. எங்களை நோக்கி அநேகர் பார்த்து බලමුකෝ கொண்டிருக்கலாம். පල්ලියට ගලවන්න ඔබගේ දෙවියන් වහන්සේ සලස්මත් වේ. பயப்பட வேண்டாம். அந்த கிராமத்தை ரட்சிக்க முடியாத ஒரு திட்டத்தை ஆண்டவர் கொண்டு வருவார். එහෙම හිතපු අයවත් උන්වහන්සේ වෙතට ගේන්න ඔබත් තුළ උන්වහන්සේගේ සලස්ම ක්‍රියාත්මක වෙයි. அப்படி நினைத்தவர்களை கூட கொண்டு வரது உங்களுக்குள்ளே அவருடைய திட்டம் අපිව செயல்படுத்த මැරෙනකම් බලාගෙන ඉන්න මිනිස්සු ඒගොල්ලෝ මැරෙන්න යනකොට අපි යවලා බේර ගන්න අපේ ස්වාමීන් වහන්සේ අපව පාවිච්චි කරන්න පුළුවන්. நாங்கள் மறிக்க Hallelujah. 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 පීඩාවල් ආපුදේ. உபத்திரவங்கள் வரட்டும். පීඩාවල් ආපුදේ. உபத்திரவங்கள் வரட்டும். පීඩාවල් ආපුදේ. உபத்திரவங்கள் ඔබගේ வரட்டும். දෙවියන් වහන්සේව අවසර දෙනසේක. உங்களுடைய தேவன் அனுமதி අවසර கொடுக்கிறார். දෙනසේක. அனுமதி கொடுக்கிறார். ඔබව පුහුණු කරනසේක. உங்களுடைய උන්වහන්සේ பயிற்சி කිව්වේ இருக்கிறார். මගේ සෙනග. என்னுடைய ஜனங்கள் මගේ සෙනග. என்னுடைய ஜனங்கள் කුම්භ කාර්යයේ සකපෝරුවේ මැටි ගොඩක් මැටි පිටක් වගේ. කුයවන. குயவனுடைய கையிலே ஒரு மண்ணை போல இருக்கிறார். කුම්භ කාර්යයේ සකපෝරුවේ මැටි පිටක් වගේ කිව්වා. குயவனுடைய கையில மண்ணை போல இருக்கிறார். ඒ නිසා දේව දරුවනේ ஆகவே தேவ பிள்ளைகளே, කුම්භ කාර්යය අත තියන්න ඕන හැඩයක් එන්න. குயவன் கை வைத்தால் தான் ஒரு உருவம் අත வரும். තියන්න ඕන හැඩයක් ஆக හදන්න. வேண்டும் ஒரு உருவத்தை උන්වහන්සේ අත තියෙනකොට පොඩ්ඩක් අපිට රිදෙන්න පුළුවන්. அவர் கை வைக்கும் போது எங்களுக்கு கொஞ்சம் நோகலாம். උන්වහන්සේගේ පූර්වයේදී රිදෙන්න පුළුවන්. அவருடைய பயிற்சியின் போது நோகலாம். ඒ හැඩේ ගන්නකොට තිබුණු හැඩේ වෙනස් වෙන්න ඕනේ. அந்த உருவம் எடுக்கும் போது இருந்த உருவம் மாற මගේ வேண்டும். ස්වභාවික හැඩය වෙනස් කළා දේවත්වයේ හැඩයක් උන්වහන්සේ දෙන්න ඕනේ. அந்த இயற்கையான உருவத்தை மாற்றிவிட்டு தேவ உருவத்தை அவர் கொடுக்க வேண்டும். අත තියන්න ඕනේ. கை வைக்கவே අත வேண்டும். තිබ්බේ නැත්නම් ඔබ හැඩ වෙන්නේ නැහැ. கை வைக்காவிட்டால் අත நீங்கள் තිබ්බේ உருவாக்க නැත්නම් மாட்டீர்கள். උන්වහන්සේට ඕන කරන බඳුනක් වෙස හැඹෙන්නේ கை නැහැ. வைக்காவிட்டால் அவருக்கு தேவையான பாத்திரமாக අත மாற තියනකොට மாட்டீர்கள். රිදෙනවා. கை வைக்கும் போது நோகும். පරීක්ෂාවක් එනවා. ஒரு சோதனை வரும். පොඩි පීඩාවක් එනවා. சின்ன உபத்திரம் வரும். ඔබට අඬන්න සිද්ධ වෙන්න ஒரு පුළුවන්. சோதனை நேரிடும். ඒත් බය වෙන්න එපා. ஆனாலும் பயப்பட வேண்டாம். නිකන් නෙවෙයි උන්වහන්සේ අත තිබ්බේ. சும்மா இல்ல கை வைத்தது. හිටියට වඩා ලස්සන කරන්නයි අත තිබ්බේ. இதை விட அழகாகப்படுத்த ඉන්නවට වඩා ලස්සන කරන්න අත තිබ්බා. இருக்கிறதை விட அழகுபடுத்த தான் ඔබ கை வைத்தார். උන්වහන්සේ අමනස් එක. அவர் உங்களை මේ සකපෝරුව නවතින්න.
அந்த உருளை நிக்காது සැකපෝරුව නවතින්න. உருளை நிக்காது නවතින්නේ කවදා හරි උන්වහන්සේ එපා කියලා ඔබ ගිය දවසක. அவரை வெறுத்து விட்டு நீங்கள் போன நாள்ல அது நின்று விடும் අපෙන් සේවය දාලා ගියව සමහර සහෝදරයන්. எங்கள் ஊழியத்தை விட்டு போட்டு போன අද அநேகர் හොඳ நீங்கள் போக வேண்டாம் පීඩාව දාලා යන්න එපා. உபத்திரத்தை விட்டு போக උන්වහන්සේගේ පීඩාව දැකලා බය වෙන්න එපා. அவருடைய உபத்திரத்துக்கான பயப்பட வேண்டாம் පවුලතුමා කොච්චර වැදගත් බලවත් මිනිස්සෙක්ද ළමයි. பாவலாடிகள் எவ்வளவு முக்கியமான මොනවාරි වරදක් කරන්න ඇද ඒ පුද්ගලයන්. ஏதாவது செய்ய குற்றம் செய்யாத மனிதர்கள் අලුත් givisumේ වැඩි කොටසක්ම පාවිච්චි කරලා තියෙන එයාගේ සංදේශවලින්. புதிய ஏற்பாட்டில் அநேகமாக பாவித்திருக்க ඒ அவருடைய තරමට நிருபங்களிலே පුදුමාකාර දේව මිනිසෙක්. அவரோடு அப்படியாக அற்புதமான தேவ மனுஷன் එවැනි පින්වන්තයෙකුගේ අතෙත් මෙන්න. அப்படியா நன்மையான மனிதன் கையில் ඒ இப்படி කෑවෝ. கடித்து விட்டது කෑවෝ. கடித்து விட்டது ඒ කෑවෝ. கடித்து விட்டது ඕන් අරු ඉදිමෙන්ට යනවා දැන්. அந்த அவன் வீங்க போகிறான் අම්මපා මූ වගේ කාලකන්ණි එක අම්මපා. இவனை போல ஒரு அப்பாவி ஒருவரும் இல்லை තර්තන මුడిචෝ. தத்திரம் பிடிச்சவன் ආ இல்லை මූ වගේ කාලකන්ණි එක இவனை අම්මපා. போல ඌදෙන් බේරිච්ච එක මෙන්න නයා කෑවනේ අත. கடல்ல தப்பினவனை பாம்பு கடித்து දැන් விட்டது ගින්නට මුණින් අතට වැටෙයිද දන්නේ නැහැ කිනකොට. நெருப்பிலே அப்படி விழுந்து දැන් விடுவான் ඉදිමෙයි. இப்ப දැන් வீங்குவான் වැටෙයි. இப்ப விழுந்து දැන් விடுவான் ඉදිමෙයි. இப்ப வீங்குவான் දේවදරුවනේ. த- බය නොවන්න. பயப்பட வேண்டாம் මේ සර්ප විස, මනුෂ්‍ය විස, පීඩා විස මොනවාවත් ඔබ තවත් හිතවලා තියන්න ඔබගේ දේවයන් වහන්සේ බලවා. பாம்பு விஷம் மனித விஷம் எல்லாம் Hallelujah. தேவன் அவனை நிறுத்தி Hallelujah. வைக்கிறார். Hallelujah. දේවදරුවනේ. பிள்ளைகளே පත්තරේ පෞගිය කාලේ අපි දාන්න පුළුවන් ඔක්කොම අපචාර බොරුචා පොළගා இந்த விரியனே උඹ දෂ්ට කරන්න පුළුවන්. நீ கடிக்கலாம் මාව මරන්න බෑ උඹට. என்னை கொல்ல முடியாது මගේ ස්වාමීන් වහන්සේ මාත් තුලා. என் கர்த்தர் எனக்குள்ள இருக்கிறார். ඒ Hallelujah. මහප්පපන් நீ கடி දෂ්ට කරපන්. கொத்து මම බය නෑ. நான் பயப்பட மாட்டேன் මම පොඩ්ඩක් ස්වාමිනී කියලා මෙන්න මේම කරනවා. நான் ஆண்டவரே இப்படி செய்வேன் ස්වාමිනී මේ බලන්න පත්තර පොළඟා. ஆண்டவரே இங்க பாருங்க பேப்பர் ස්වාමිනී මේ බලන්න රේඩියෝ පොළඟා. ரேடியோ விரியனை பாருங்க ස්වාමිනී පොඩ්ඩක් බලන්න. ஆண்டவரே கொஞ்சம் பாருங்க යෝසප් උඹ හිටගනින්. யோசப் நீ நின்று கொள்ளு උඹ පොඩ්ඩක්වත් වැනෙන්න එපා. நீ நான் அசைய வேண்டாம் ඔබ හිට මම ඔබත් එක්ක ඉන්නේ. நான் உன்னோட கூட ඔබ இருக்கிறேன் හිටගනේ. நீ நின்று கொள் ඔය අත පොඩ්ඩක් ගසපන්. கையை கொஞ்சம் அசைத்து விடு නිකන් ගසපන් පුතේ. நீ உதறி விடு ස්වාමිනී යන්නේ නෑ. ஆண்டவரே තව போகுது චුට්ටක් හයියෙන් ගසපන්. ගියා ස්වාමිනී. போய் Yay! விட்டது No man can pull me off out. Hallelujah. කිසි කෙනෙකුට වටන්න බෑ. யாராலும் என்னை ඔබගේ விடுவிக்க முடியாது. දෙවියන් වහන්සේ එසේය. உம்முடைய தேவன் ඔබ அப்படியாக එක්කෙනෙක් இருக்கிறார். නා එසේය. ஒவ்வொருவரும் அப்படியாக இருக்கிறார்கள். මනුෂ්‍යයන් දහසක් ඔබට විරුද්ධව ආවා. மனிதன் ஆயிரம் මිනිස්සෙකුටවත් ඔබ තල්ලු කරන්න ஒரு බෑ. மனிதர் கூட தள்ள වටන්න முடியாது බෑ. விழுதாட்ட முடியாது. ලැජ්ජ කරන්න බෑ. வெட்கப்படுத்த முடியாது. ඔබ යන ගමන නවත්තන්න இதை බෑ. போற பயன் நிறுத்த முடியாது ආයි නවත්තන්න බෑ. நிறுத்த முடியாது ඔබ ඉදිරියට යන ගමන නවත්තන්න முன்பாக බෑ. போகிற பயன் நிறுத்த முடியாது. Hallelujah. Hallelujah. සාතන් බය වෙලා ඉන්නේ. சாத்தான் பயந்து ළමයි கொண்டிருக்கிறார். සාතන් බය වෙලා ඉන්නේ. சாத்தான் பயந்து මුන් கொண்டிருக்கிறார். මෙහෙම යනවනම් அவன் அப்படி මුන් போனால் මෙහෙම යනවනම් அவன் எப்படி போனால் මේ කණ්ඩා ඔක්කොම මුන් ඔක්කොම මෙහෙම දැන් ඔන්න එන්න එන්න මහා බලයක් වේගෙන එනවා මුන්. சேனைகள் எல்லாம் வல்லமையாக ඉදිරියට අපිට මොකුත් කරගන්න බැරුව යන්න යනවා කියලා. බය වෙලා තමයි අපෝ නිකන් පොඩි පොඩි බයවල් දාන්නේ. பயந்து தான் அப்படி බය වෙන්න එපා. සාතන් පරාජිත වෙලා ඉවරයි. சாத்தான் தோல்வியடைந்து ලංකාවේ පරාජය වෙලා ඉවරයි. தோல்வியடைந்து සාතන් පැරදිලා ඉවරයි. சாத்தான் தோல்வியடைந்து ඔබගේ ජීවිතයේ පොඩි පොඩි වැඩ දාලා පෙන්නයි. சின்ன சின்ன வேலைகளை போட்டு පොඩි වැඩ காட்டுவான். දාලා පෙන්නයි. சின்ன சின்ன வேலைகளை போட்டு මොකද காட்டுவான். ඌ දැන් නෙවෙයි මේ වැඩ දාලා අපි කරදර කරන්න. இப்போதல்ல அவன் வேலை போய் எங்களை ඉදිරියට අපිට යන්න බැරි වෙන්න කරදර කරලා බලනවා. காலத்தில் எங்களை போக முடியாதபடி காட்டு ඒව නවත්තන්න அதை බෑ. நிறுத்த முடியாது ලංකාවේ ඉන්න කෝටි ගාණක් යක්කු එකට එකතු වෙලා ආවා. கோடிக்கணக்கான பிசாசுகள் சேர்ந்து යේසුස් ආත්මහාරි කියන සේවාවල් සහ ජේසුගේ නාමයෙන් හරියට කරන එක සේවයක්වත් නවත්තන්න බෑ. இயேசு கைவிடா சபையில் No man can ஊழியம் stop நடத்த முடியாது. The power of Jesus. வல்லமுள்ள தேவனாய் කිසි இருக்கிறார். කෙනෙකුට නවත්තන්න ஒருவரால் බෑ. நிறுத்த முடியாது. නවත්තන්න බෑ. நிறுத்த முடியாது. දැන් නෙවෙයි අවුරුදු 2011ක් තිස්සේ නවත්තන්න try කරනවා. இப்போதல்ல 2011 வருட காலமாக සාතනුත් நிறுத்த full மாட்டார்கள். support දෙනවා. சாத்தான் அவர்களுக்கு சப்போர்ட் கொடுத்து கொண்டிருக்கிறார். මොකුත් කරන්න බෑ. ஒன்றும் செய்ய முடியாது. එන්න එන්න ලෝකේ ආත්මික දරුවෝ වැඩි වෙනවා. வர வர ஆத்துரிක කෝටි படைகள் ගාණක් වැඩි වෙගෙන යනවා. கோடிக்கணக்கில் அதிகரித்து ජේසුනි ඔබට ස්තුති වේවා. ජේසුනි ඔබට ස්තුති වේවා. ස්වාමිනී ඔබ තේජාන්විතයි. වික්‍රමාන්විතයි. ඔබගේ දරුවන්ගේ ගමන නවත්තන්න බෑ. உங்களுடைய பிள்ளைகளுடைய பயணத்தை நிறுத்த Hallelujah. முடியாது. Hallelujah. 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 වාතාවරණය අපිට ප්‍රශ්න ඕන නෑ වැඩක් නෑ අපිට. சூழல் சந்தர்ப்பங்கள் தேவையில்லை. ඔය වටපිට මිනිස්සුන්ගේ කතන්දර වැඩක් නෑ. භක්තිවන්තල සැසිරෙන්න කැමති සියල්ලෝ පීඩා විඳින්න ඔය. கர்த்தருக்கு விசுவாசமாக සාතන් නැමැති පොළඟ කන්නේය. அந்த சாதாரண போல விரியன்கள் පොළඟ கடிக்கும். කන්නේය. விரியன்கள் கடிக்கும். මිනිස්යන්ගේ කට නැමැති පොළඟු කන්නේය. மனிதன் வாய் போல இருக்க ඒත් මාව මරන්ට බැරිය. ஆனால் என்னை கொல்ல ඒත් මාව முடியாது. නසන්ට බැරිය. ஆனால் என்னை கொல்ல
ඒත් முடியாது. මාව නසන්ට බැරිය. என்னை கொல்ல ඒ முடியாது. පොළොංගු ටික දවසක් දා ගින්දරට දානවා. அந்த விரியன்கள் ஒரு நாள் ගින්දරට හෙලනවාමයි. அக்கினிலே මම போடப்படும். දෙවියන් වහන්සේගේ. நான் தேவன். දෙවියන් වහන්සේ මගේ. தேவன் මා என்னுடையவர். තුල වාසය කරන තැන වාසය. எனக்குள்ளே வாசம் பண்ணுகிற ලෝකෙ ஆண்டவர். සිටින තැනට වඩා බලවන්තයි. உலகத்திற்கு ඒ නිසා දේව දරුවනේ தேவ பிள்ளைகளே පීඩාවල් දැකලා බය වෙන්න එපා. உபத்திரவத்தை கண்டு பயப்பட පීඩාවල් வேண்டாம். දැකලා බය වෙන්න එපා. உபத்திரவத்தை கண்டு பயப்பட வேண்டாம். යාඥා නවත්තන්න එපා. ஜெபத்தை நிறுத்த வேண்டாம். යාඥා අඩු කරන්න එපා. ஜெபத்தை குறைக்க வேண்டாம். සිත අධෛර්ය කරගන්න එපා. உன் மனதை அதைரியப்படுத்திக் கொள்ள හැම வேண்டாம். දෙයක්ම වෙන්නේ எல்லா காரியங்களும் ඔබගේ යහපතටයි. உங்களுடைய நன்மைக்காகவே. පවුලතුමාට පොළඟ දෂ්ට කරකපු ගමම්ම பவுல் அடிகளுக்கு விரியன் கடித்தவுடன் ඔක්කොමලා හිතුවේ எல்லாரும் நினைத்தார்கள் උගේ කරුමේ කියලා. அவருடைய கர்மமான காரியம் දේව அது. දරුවනේ தேவ பிள்ளைகளே පොළඟ වයිතෙන්ට ස්වාමීන් වහන්සේ එව්වේ. அந்த விரியன் அந்த இடத்துக்கு ஆண்டவர் මෙලිත්තා அனுப்பினார். දූපත ගලවන්ට පවුලතුමා තුලින්. மெலிந்தா தீவை ரட்சிக்கப்படுவது பவுல் හalleluya. ஹalleluya. පොළඟ නිසා තමයි සුභාරංචිය ගියේ. விரியனால் அந்த நற்செய்தி போனது. හalleluya. ஹalleluya. හalleluya. ஹalleluya. මිනිස්සු ඔබට දොස් කියපු දේ. மனிதர்கள் குறை ඔබගේ சொல்லட்டும். දේව ස්වාමීන් වහන්සේ ඔබ සමගයි. உன் தேவனுடைய கர்த்தர் ඔබ உங்களோடு கூட සමගයි. உங்களோடு கூட හිසේ இருக்கிறார். කෙස් ගාක්වත් කාටවත් සලවන්ට බෑ. උන්වහන්සේගේ අවසරය නැතුව. அவருடைய Hallelujah. Hallelujah. කෙස් ගාක්වත් සලවන්ට බෑ. தலைமுடிக்கு அசைக்க In the முடியாது. name of Jesus. කියන්න ටගාලා. ක්‍රිස්තුස් වහන්සේ තුල භක්තිවන්ත ලෙස ඇසිරෙන්න කැමති සියල්ලෝක්ම සැප විඳිනව නෙවෙයි. කරදරයක් නැතුව ඉන්නවනේ. පීඩා විඳින්න ඕය. යේසුස් නිසා පීඩාවක් ආවොත් එතනින් එහාට ජයග්‍රහණයක් ලෑස්ති ready. கிறிஸ்துவுக்குள் பக்தியோடு இருக்க There is a எல்லாருமே promotion உபத்திரவப்படுவார்கள். இயேசு அனுமதி which will be கொடுத்திருக்கிறார். ready for you. அதுக்கு அவங்களுக்கு ப்ரமோஷன் கிடைக்கும். අලුත් වතුර, ගිවිසුම වතුර. පිටු අංකය වතුර බෝතලේ. 294 දෙක තිමෝති 3 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදය එසේය ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල භක්තිවන්ත ලෙස ජීවත් වන්නට කැමැති සියල්ලෝම පීඩා විඳින්නෝය. Amen. Hallelujah. කියන්න මගේ පීඩාවට ස්තුතියි ස්වාමීනි. உபத்திரவுக்கு ஸ்தோத்திரம் කියන්න මගේ පීඩාවට ස්තුතියි කියන්න. உபத்திரவுக்கு ஸ்தோத்திரம் என்று சொல்லுங்க. මගේ පීඩාවට ස්තුතියි ස්වාමීනි. உபத்திரவுக்கு ஸ்தோத்திரம் என்று මම சொல்லுங்க. භක්තිවන්තයි. நான் பக்தியோடு இருக்கிறேன். ඒකයි මට කරදර එන්නේ. அதானே பிரச்சனை යේසුනි මම ඔබට ආදරේ. இயேசுவை நான் நேசிக்கிறேன். ඒකයි මට කරදර එන්නේ. அதானே எனக்கு பிரச்சனை வருகிறது. යේසුනි මම භක්තිවන්තයි ඔබට. இயேசுவை நான் பக்தியோடு இருக்கிறேன். ඒකයි මට කරදර එන්නේ. அதானே எனக்கு பிரச்சனை ක්‍රිස්තුස් வருகிறது. වහන්සේ තුල இயேசு கிறிஸ்துவுக்குள் භක්තිවන්ත ලෙස ජීවත් වෙන්න කැමති සියල්ලෝ பக்தியோடு வாழ விரும்பும் சகலரும் පීඩා විඳින්න ඕය. உபத்திரப்படுவார்கள். ඔබගේ දෙව් ස්වාමීන් වහන්සේ உங்களுடைய தேவனாகிய கர்த்தர் උන්වහන්සේට ඔබ කොච්චර ආදරේද කියලා බලන පිණිස அவரை எவ்வளவு நேசிக்கிறேன்னு ඔබට பார்க்கும்படியாக පීඩාවකට ඉඩ දෙන සේක. உங்களுக்கு உபத்திரவத்தை கொடுக்கிறார். ඔබගේ දෙව් ස්වාමීන් වහන්සේ உங்களுடைய தேவனாகிய ඔබගේ கர்த்தர் ඇදහිල්ල මන බලන්නට உங்களுடைய விசுவாசத்தை அளந்து ඔබට பார்க்கும்படியாக ලොකු පීඩා ඔබට ලොකු பெரிய පීඩා பெரிய පොඩි පීඩා උපද්‍රව වැනි සිறு විවිධ උපද්‍රව ආකාරයේ පීඩාවල් දෙන සේක. ஒவ்வொரு விதமான உபத்திரவங்களை கொடுக்கிறார். ඔබ සැලෙන්න එපා. நீங்க அசைய வேண்டாம். ඔබගේ දෙවියන් වහන්සේ නොවෙනස්. உங்களுடைய கர்த்தர் ඔබව மாறாதவர். කැඳවූ තැන වහන්සේ ස්ථිරයි. உங்களை அழைத்த தேவன் ඔබ உண்மையுள்ளவர். මගේ පුතේ කිව්වනම් පුතේ තමයි. என் மகனே என்று சொன்னால் மகனே தான். වෙන වචනයක් කියලා ආයෙ උන්වහන්සේ කතා කරන්නේ නැහැ. வேற வார்த்தையினால் அவர் பேச மாட்டார். අයාන්දුකමේ ආත්මයක් නෙවෙයි පුත්‍රකමේ ආත්මයක් උන්වහන්සේ අපට දී තිබෙන සේක. ஆயத்த ஆவியில புத்திரக சுகாரத்தின் ஆவியை ඒ கொடுத்திருக்கிறார். ආත්මය අරගෙන පය යන්න කියලා උන්වහන්සේ කවදාකවත් කියන්නේ அந்த නැහැ. ஆவியை எடுத்துக்கொண்டு போ என்று சொல்ல மாட்டார். අපිට වැරදි අපේ අතින් සිදුණු අපි අඩුපාඩුවක් සිදුනොත් උන්වහන්සේ අප දඬුවම් කරලා හදන සේක. எங்களுக்கு குறைபாடுகள் பிள்ளைகள் நடந்தால் அவர் தண்டித்து எங்களை திருத்துவார். පීඩාවකට අනුමැතිය දීලා අප නිවැරදි කරන සේක. உபத்திரவத்துக்கு அனுமதி கொடுத்து எங்களை மாற்றுவார். ඒ නිසා බය වෙන්න එපා. ஆகவே பயப்பட வேண்டாம். ධෛර්යමත් වෙන්න. தைரியமா இருங்க. ධෛර්යමත් වෙන්න. தைரியமா இருங்க. ඔබගේ පීඩාවේදී ගෙනියනකොට உங்களுடைய உபத்திரவத்தை ඔබ கொண்டு තනියම போகும்போது නෙවෙයි යන්නේ. நீங்கள் தனியாக போகவில்லை. උන්වහන්සේ ඔබ සමග එන සේක. அவர் உங்களோடு கூட උන්වහන්සේ ඔබ வருகிறார். සමග එන සේක. அவர் உங்களோடு வருகிறார். ඔබ ළඟම එන සේක. அவர் அருகிலே வருவார். ඕ සාතන්ට මොකුත් කරන්න බෑ. சாத்தான் கொண்டு செய்ய முடியாது. යකාට අපේ ජීවිතය සෙල්ලම් කරන්න බෑ. பிசாசுகள் வாழ்க்கையில අද விளையாட දවසේ முடியாது. අපේ සභාව තුළ ඔබ එකිනෙකනාගේ ජීවිතයේ තියෙන ඉන්න යක්කුන්ගේ ඔක්කොම බැමි කඩන්න යන්නේ இந்த අපි. நாள் எங்கள் சபைக்குள்ள இருக்க அந்த ஒருவருடைய கண்ட கட்சக. பசுத்தாவி கட்டுகள் உடைக்கப்பட මම போகிறது. බලන්නම්. அவர் உடைக்கப்பட போகிறது. බයි. මරෙන් බලන්නද යකා. பார்க்கலாம் பிசாசே. අද හොඳට දැන් වචනේ ශක්තිමත් වෙලා. இப்ப நல்ல வார்த்தையில பலப்பட்டு වචනේ இருக்கிறேன். ශක්තිමත් වෙලා. வார்த்தையில பலப்பட்டு දැන් இருக்கிறேன். ලෑස්ති වෙලා ඉන්න. இப்ப ஆயத்தமா இருங்க. උගේ කීතු කරන්න දාන්න සාතන්. அப்படியே கிழித்து போடு ස්වාමීන් වහන්සේ මා සමගයි. கர்த்தர் என்னோடு கூட இருக்கிறார். දහසක් දසදහසක් ආවත්. 1000 பேர் வரட்டும். එක්කෙනෙකුටත් මට ලං වෙන්න බෑ. ஒருவர் கூட நெருங்க முடியாது. යක්කු දහසක් දසදහසක් ආවත්. பிசாசுகள் 1000 යේසුස් වහන්සේගේ නාමයෙන් இயேசுவின் நாமத்தினாலே
පණයක් පිඹලා දානවා ඔබව. அப்படியே அகன்று හalleluya. Hallelujah. සාතන් මගේ යේසුස් වහන්සේගේ නාමයෙන් சாத்தானை මම இயேசுவின் ඔබ நாமத்தில் පිඹලා දානවා. உன்னை ஊதி ඔබගේ போடுகிறேன். මට වැඩක් නැහැ. எனக்கு வேலை இல்லை. මා තුල වාසය කරන දෙවියන් වහන්සේ எனக்குள்ளே வாசம் பண்ணுகிற බලවත් வல்லமுள்ளவர் බලවත් வல்லமுள்ளவர் බලවත් வல்லமுள்ளவர் බලවත් வல்லமுள்ளவர் උන්වහන්සේ බලවත් அவர் வல்லமுள்ளவர் තේජාන්විතයි. மகிமையானவர் උන්වහන්සේගේ වචනේ කියනවා அவருடைய வார்த்தை මගේ சொல்லுகிறது බල පරාක්‍රමේ දැනගනින්න. வல்லமையான பராக்கிரமத்தை බල පරාක්‍රම දරුවනේ දැනගනින්න. வல்லமையின் பராக்கிரமத்தை கண்டு දේව கொள்ளுங்கள். දරුවනේ தேவ பிள்ளைகளே පළමුව ඔබ කවුද කියලා හොඳට වටහා ගන්න. அதாவது நீங்கள் யார் என்று நன்றாக புரிந்து ඔබ கொள்ளுங்கள். කවුද කියලා වටහා ගන්න. யார் என்று நன்றாக புரிந்து கொள்ளுங்கள். කවුද ඔබ? நீங்கள் யார்? ඔබ කවුද? நீங்கள் யார்? මම වීරසිංහලගේ සුමනාවති. நான் வீரசிங்கோட சுமனாவதி. අයියෝ සුමනාවති කියන නම මට කියන්නත් මේ දවස්වල ලැජ්ජයි පාස්ටර්. சுமனாவதி என்று சொன்ன பேரை ඒක අර சொல்ல வேண்டும். පරණ කාලේ නමක් அது නේ. பழைய காலத்து பேர் ওই தான். සුමනාවතිලා දැන් නෑ. இந்த சுமனாவதிகள் இப்ப காலத்துல இல்லை. දැන් ඉන්නේ ඩැල්රින් ඩිල්සින් මල්සින් කුල්සින් වගේ ලස්සන නම්. இப்போது அழகான பேருடையவர்கள் இருக்கிறார்கள். සුමනාවති හරි කැතයි. சுமனாவதி அசிங்கமான பேர். හalleluya. ஹalleluya. ඔබ සුමනාවති වුණත් කමක් නෑ. சுமனாவதி என்ன සෝමාවති වුණත් කමක් නෑ. சோமாவதி என்ன பரவாயில்லை. ඒ ජේසුගේ දරුවෙක් ඔබ. இயேசுவின் பிள்ளை එම්ම நீங்கள். බලගත් දෙවියන් වහන්සේගේ දරුවෙක් ඔබ. வல்லமையான தேவனுடைய ඔබ பிள்ளை. තුල උන්වහන්සේ වාසය කරනසේ. ලංකාවේ ඉන්න සෑමෝටම වඩා ඔබ විශිෂ්ටයි. இலங்கைக்கு எல்லாரும் ලංකාවේ ඉන්න 2.6 ලක්ෂයකට වඩා ස්වර්ගික ආත්මයක් ලද්ද ඔබ විශිෂ්ටයි. ඔබ සෝමාවති වෙන්න පුළුවන්, සුමනාවති වෙන්න පුළුවන්, නන්දාවති වෙන්න පුළුවන්. ඔබ තුල වාසය කරන දෙවියන් වහන්සේ තේජාන්විතයි. உங்களுக்குள்ளே வாசம் වික්‍රමාන්විතයි. නන්දාවති නංගි අක්කේ සෝමාවති අක්කේ නංගේ ඔබලව ගමක් ගලවන්ට ඔබගේ දෙවියන් වහන්සේගේ බලය ඔබ තුල තිබේ. நந்தாவதி அக்கா தான். ගමක් ගලවන්න බලය තිබේ. දහස් ගානක් ආත්ම උන්වහන්සේ වෙතට ගෙනෙන්න ඔබ තුල ආලේපය තිබේ. ஆயிரக்கணக்கான ஜனங்களை கொண்டு බය වෙන්න එපා. உங்களுக்குள்ளே இருக்கிறது. பயப்பட අසුභවාදී வேண்டாம். දේවල්